Hi, welcome to my YouTube channel. මේ බලන්න අද මං ඉන්නේ කොහෙද කියලා. අද මම ඉන්නේ ඩුබායි මියුසියම් එකේ, ෆියුචර් මියුසියම් එකේ. ඇත්තටම මේකේ මම ආවේ අද ලස්සනට රෑට නයිට් මාකට් එකක් තියෙනවා. අන්න ඒක බලන්න. ඔයගොල්ලෝ මාත් එක්ක දිගටම රැඳී සිටින්න. එතකොට ඔයාලට පුළුවන් ඒ කොහොමද කියලා බලාගන්න. බලන්න මේ පැත්තේ තියෙන ලස්සන. මෙතනින් තමයි එළියට යන්නේ. මෙතනත් හරි ලස්සනයි. ඔයගොල්ලෝ දැක්කම පේනවා නේද? කොහොමද ලස්සන කියලා. මෙතන ඉතින් එක එක විදියට අපිට ෆොටෝස් ගන්න පුළුවන්. දැක්කද මේ ෆියුචර් මියුසියම් එකේ එළියෙන් පේන විදිය? බලන්න ලස්සන එකේ. දැන් මම මේ යන්නේ නයිට් මාකට් එක නැත්තම් රාමදාන් මාකට් එක බලන්න. ඒකේ කියලා තියෙන්නේ රාමදාන් ඩිස්ට්‍රික්ට් කියලා. බලන්න ඒකේ තියෙන ලස්සන. ඒකේ තියෙන මේ තියෙන්නේ පර්ෆියුම් නේ, ක්‍රීම් එහෙම සෙක්ෂන් එකක්. ඔෆර්ස් තියෙනවා. එතකොට මෙතන වාඩිලා ඉන්න පුළුවන් අපිට. මේ බලන්න ලස්සන. මෙතන මේ චිත්‍ර අඳින අය ඒගොල්ලෝ. මේ ඕනමන්ට් ෂොප් එකක්. එතකොට මේ බලන්න ජුවලරි ෂොප් එකක්. තව මේ තියෙන අබාය. ඒ කියන්නේ මෙහි ලෝකල් ගෑනු අය අඳින එකක්. මේ බලන්න තවත් ඇඳුම් ෂොප්ස්. මේ සුපර් මාකට් එකක්, මිනි සුපර් මාකට් එකක්. මේ බලන්න මෙතන වාඩි වෙලත් මෙතන ඉන්න පුළුවන්. ගොඩාක් ඩිස්කවුන්ට් එහෙමත් මේකේ දාලා තියෙනවා. මෙතන ඇරබික් පර්ෆියුම්ස් තියෙන්නේ. මේ බලන්න ඈතට මියුසියම් එක පේන විදිය. මෙතන තවත් රෙස්ට් කරන්න පුළුවන් තැනක්. මේ හරිය පොඩි පොඩි ෂොප්ස් තියෙනවා. මේවයින් කෑම අරගෙන මෙහෙම අපිට වාඩිලා කන්නත් පුළුවන්. ඇත්තටම මේක අලුත් එක්ස්පීරියන්ස් එකක් නේද? මෙහෙ ඩුබායි ඉන්න අයට ඇවිල්ලා මෙහෙ එන්ජොයි කරන්න පුළුවන්. අනිත් අයටත් මේ වීඩියෝ එක බලලා එන්ජොයි වෙන්න පුළුවන්. මේ බලන්න ජුවලරි ෂොප් එක. ගොඩාක් ලස්සන ඒවා තියෙනවා නේද? මම ඔයගොල්ලන්ට කිව්වේ නෑනේ කොහොමද මෙහෙට එන්නේ කියලා. මේකට එන්නේ ඩුබායි මෙට්‍රෝ රෙඩ් ලයින් එකේ UAE exchange එකෙන් මම ආවේ. UAE exchange එකේ ඇවිල්ලා බහින්න තියෙන්නේ මෙට්‍රෝ ස්ටේෂන් එකක් තියෙනවා එමිරේට්ස් ටවර් කියලා. ඒකෙන් බැස්සම මෙතෙන්ට පයින් ඇවිදලා එන්න පුළුවන්. මම ඩුබායි මියුසියම් එකෙන් ඇතුලෙන් තමයි මේකට ආවේ. එතකොට ඔයගොල්ලන්ට ඒකත් බලන්න පුළුවන්. මේ බලන්න තවත් මේකප් ෂොප්ස්, පර්ෆියුම් ෂොප්ස්. මෙන්න මේ මොකද්ද දන්නවද? මේකෙන් ගොඩාක් සුවඳ එනවා. ඒකයි මේගොල්ලෝ මේක පත්තු කරලා තියෙන්නේ. හරියට ලංකාවේ හඳුන් කූරු වගේ. මේක තවත් මිනි රෙස්ටෝරන්ට් එකක්. ඔයාලටත් මේ විදියට ඔයාගේ ෆොටෝ එක ඇඳ ගන්න පුළුවන් චිත්‍රයක් විදියට. මෙතන මර තොණ්ඩි අඳින තැන. ලස්සන ආර්ට්ස් තියනවා නේද? මේ බලන්න ලයිට් දැම්මම ඈතට කොහොමද ලස්සන. දැක්කද අර මියුසියම් එකේ ලස්සන. දැන් මම ආයි මේ මියුසියම් එක තියෙන තැනට යන ගමන්. මේ බලන්න කොහොමද ලස්සන කියලා රෑට ලයිට් දැම්මම මියුසියම් එක. බලන්න මේ මෝල් එකේ ලයිට් දාලා තියෙන විදිය ලස්සනට. ඔයගොල්ලෝ මාත් එක්ක දිගටම රැඳී සිටියාට බොහොම ස්තුතියි. මගේ YouTube channel එක like කරන්න, subscribe කරන්න..